හායි ගයිස්, කොහොමද? ඇත්තටම අද ඔයාලට කියන්නේ මම මේ නිතර දෙවේල යන පාරක් මේක. හැබැයි මේ වීඩියෝ එක ගත්තේ මේ අහම්බෙන් වගේ මං ගත්තේ උදේ පාන්දරක යන ගමන්. නිතරම යන පාරක් වුණාට මට මාරම ෆීලිං එකක් දැනුණා මේ පරිසරයත් එක්ක මේ මීදුමත් එක්ක මාරම ලස්සනක් තියෙන්නේ, මාර ක්වොලිටියක් තියෙන්නේ. මං හිතන්නේ බොහෝ දෙනෙක් ගිහිල්ලා ඇති මේ පාරේ. මම නම් නිතරම වගේ යවෙනවා. ගිහිල්ලා නැති අයත් ඇති. නැති අයත් ගිහින් බලන්න. ගියපු කට්ටිය පොඩි කමෙන්ට් එකක් දාලා යන්න මේ පාර මොකද්ද කියලා ඔයාලට අඳුර ගන්න පුළුවන් වෙයි. දකිද්දි ලස්සන වීඩියෝ එකක් ගෙනාවේ ඔයගොල්ලෝ වෙනුවෙන්. ඇත්තම මාර ලුක් එකක් තියෙන්නේ. ඔයාලට ෆොටෝස් ගහන්න වීඩියෝ කරන්න මාර නිදහසක් දැනෙන්නේ. ඔයා යන වාහනේ පාර අයින් නතර කරගෙන හිටියොත් ඔයාලට දැනෙන ඒ නිදහස උපරිම විඳලා යන්න පුළුවන් ප්ලේස් එක. බලන්න ඈතින් මීදුම මං හිතන්නේ වීඩියෝ එකට එච්චර පේන්නේ නෑ. නමුත් බලන්න අර වටේට තියෙන මීදුම කොහොමද මාර ලස්සනයි. මේ ගිහින් බලන්න ඔයගොල්ලෝ ගිහින් නැති කට්ටියට ගියපු අය දාන්න කමෙන්ට් එකක් කොහෙද කියලා. රයිට්. එහෙනම් අපි ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ජය වේවා.